ජාතික ජනබල වේගයේ මේ දින එකඟතාවයන් සහාතික වශයෙන් අපි කරන එකඟතාවයන් තව සංවිධාන ක්‍රම කියන්න ජනාධිපතිගේ වැඩ ශීර්ෂය කෝටි 7යි දවසක වියදම මන්දිර තියෙනවා රට වටේනේ ඔය සියලු මන්දිර මතක තබා ගන්න එක්ක සංස්කෘතික මධ්‍යස්ථාන බවට පත් කරනවා එක්ක සංචාරක මධ්‍යස්ථාන බවට පත් කරනවා ඔන්න සල්ලි නාස්තියක් අඩු කරනවා ආදායමුත් වෙනවා ඔයා ගන්න බැරිද ඔයා ගන්න පුළුවන් ඊළඟ ජනාධිපතිතුරුගේ විශ්‍රාම ජනාධිපතිතුරු නඩත්තු කරනවා විශ්‍රාම ජනාධිපතිතුරු විතරක් නේ ඔයගොල්ලන්ගේ නෝනලා බිරිඳන දුවලත් නඩත්තු කරා අපි සියලු හිටපු ජනාධිපතිතුරුගේ නඩත්තු කපාරිනවා ආදායමක් නැත්තම් ජීවත් වෙන්න දරුවෝ නැත්තම් සලකන්න සමාජ ආරක්ෂක අරමුදලෙන් ගෙවීමක් කරනවා ඒ විතරක් නෙවෙයි මන්ත්‍රීවරුන්ගේ විශ්‍රාමයටපත් කපා හරිනවා තව සල්ලි වලට මේ රට හදන්න ආණ්ඩුව අරගෙන මාස දෙකක් ප්‍රකාශ කරනවා මහජනයාගේ දේපල හොරකම් කරපු සියල්ල මාස දෙකක් ඇතුළත බාර දෙනවා දේපල බාර දුන්නාම තුන්ඩු කෑල්ලක් අතර දෙනවා අඟත්තා කියන මාස දෙකක් ඇතුළත දුන්නේ නැත්තම් සහාතික වශයෙන් මහජනයාගෙන් හොරකම් කරලා දේපල සියල්ල යලි පවර ගන්න පාලනයක් අපි නිර්මාණය කරන්නේ